මෙම පාඩමෙන් මා ඔබට පෙන්වන්නට යන්නේ Wi-Fi network එකක් කරහා සම්බන්ධ වන ආකාරයයි. ඒ සඳහා ඔබගේ කම්පියුටර් එකෙහි Wi-Fi connection එක ප්‍රථමයෙන්ම on කරගෙන තිබිය යුතු වෙනවා. එන්පසු ඔබ Wi-Fi range එකට ගමන් කරගැනීමෙන් පසුව ඔබට network and sharing වෙතට ගොස් ඔබ Wi-Fi area එක සිටිනවාදයි මේ ආකාරයෙන් ඔබට මෙම icon එක තුලින් බලා ගැනීමේ හැකියාව තිබෙනවා. දැන් ඔබට පෙන්වනවා ඇති dial-up VPN wireless network connection ආදී විවිධාකාර categories වලින් පෙන්වනවා. මෙහි wireless තුල wireless connections දෙකක් මට මේ ආකාරයෙන් පෙන්වනවා. නැත්නම් ඔබට start control panel network and internet connect to a network එවිට ඔබට මේ ආකාරයෙන් ඔබට අවශ්‍ය කරන network එකට connect වීමේ හැකියාව තිබෙනවා. දැන් ඔබට පෙන්වනවා ඇති wireless network connections pixel සහ දිගන 321 වශයෙන් wireless networks දෙකක් මාහට දැක ගැනීමේ හැකියාව තිබෙනවා. ඔබට අවශ්‍ය කරන network එක select කරන්න, ඉන්පසු connect button එක මත click කරන්න. එවිට ඔබට security key එකක් ලබා දිය යුතු වෙනවා. එය ඔබ එම wireless administrator ගෙන් wireless connection එක administrator ගෙන් හෝ ඔබ සකස් කරගෙන තිබෙන network එකක් නම් ඒට අදාළ security key එක ලබා දෙන්න. මේ ආකාරයෙන් ලබා දීමෙන් පසුව ඔබට අවශ්‍ය නම් characters hide කිරීමේ හැකියාව තිබෙනවා. OK button එක මත click කරන්න. දැන් මේ ආකාරයෙන් එම network එක හා connect වෙනවා ඇති. ඔබට දැන් Internet Explorer වෙත ගමන් කර එය හරියාකාරයෙන් වැඩ කරනවා ඇදයි